මං දන්නවා මොකද්ද කරන්නේ කියලා. මොකද්ද? ඔයා බල්ලා දිහා කල්පනා කර කර ඉන්නේ මං දන්නවා ඔය දවස්වල මොකද්ද කියලා. ඕ ඔයාට ෂුවර්ද ඔයාගේ අම්මා අප සම්බන්ධයට කැමති වෙයි කියලා? ඩාලින් බය වෙන්න එපා. අපේ අම්මගෙන් කිසි ප්‍රොබ්ලම් එකක් වෙන්නේ නෑ. හැබැයි කැමැත්ත පිටිපස්සේ එකම එක පොඩි ප්‍රශ්නයක් තියෙනවා. අනේ බබා තේරෙන විදිහට කියන්නකෝ අනේ. මෙහෙට එන්නකෝ සුදු පොඩ්ඩක්. නෑ නෑ අහගන්න විස්තරේ. අපේ අම්මට ඉන්නවා රිටයර්ඩ් පොලිස් බල්ලෙක්. නෑන්ගේ නම ෂැන්ගෝ. මිනිහා ඔයාට ගේට් එකෙන් ඇතුළට එද්දි බිරුවේ නැත්තම් අපේ අම්මගෙන් කිසි ප්‍රශ්නයක් නෑ. මොකද මිනිහා බුරන හැම මනුස්සයාම අපේ අම්මට සැකයි. 1000ක් දෙන්නකො වැඩේ කරලා දෙන්න. 500 දෙන්න. අනේ 500 කෑල්ලක් එපා නේ ඔයාගේ 500 මොනවද ගන්න පුළුවන් අද කාලේ. නෑ මට වැඩේ කරලා ඕනේ. හරි හරි වැඩේ බලන්නකෝ එහෙම. ෂුවර් නේ? අනේ ෂුවර් දේවල්. ගාකාරයෙක් තමයි. අම්මා මේ ඉන්නේ මං අර කියපු යන ළමයා. Hi aunty, මම රශ්මි. Oh, don't shout girl. මගේ ෂැංගෝ බෝයි මොකද අද බුරන්නේ නැත්තේ? හැමදාම නැත්තම් බුරනවා. අම්මා ෂැංගෝ බෝයි කැමති. ෂැංගෝ බෝයි රශ්මිට කැමති. ඒකයි එයා බුරන්නේ නැත්තේ. හරි හරි ඩියර්. මගේ ෂැංගෝ බෝයි ඔයාට විතරයි බිරුවේ නැත්තේ. ඒක නිසා මට ඔයාගේ සම්බන්ධය පුතත් එක්ක තියෙන දේ නවත්තන්න බෑ. ඔය දෙන්නට මම කැමති. එන්න දරුවෝ. ෂැංගෝ ඔයා මේ යෝගට් එක කාලා අර අයියත් එක්ක එන අක්කිට බුරන්න එහෙම එපා.